Welcome to EPL channel. One category or many category or more category. පටන් ගනිද්දී කරන කට්ටියට තියෙන හොඳම question එකක්. ගොඩක් කට්ටිය අහන question එකක්. මම එක category එකට කරනවා කියන යනවද නැත්නම් ගොඩක් categories කරනවා. පටන් ගන්න. ඉතින් මේ පටන් ගන්නවා කියන්නේ අපි දැන් ලංකාවේ මේ account එකක් හදලා ඒකට ලංකාවේ item එකක් දාලා ඒ කරගෙන යන එක නෙමෙයි මම mean කරන්නේ. ඒ steps ටික කරලා ඉවරනාට පස්සේ ඔයා establish වෙන්න යනකොට කරන විදිය. ඒ කියන්නේ auction එකකින් start කරන විදිය. අපි මුලින්ම පටන් ගන්නකොට ලංකාවේ item එකක් දාලා account suspension කියන hurdle එක පන්න ගන්න තමයි ඒක කරන්නේ. right. එතනින් එහාට මම කතා කරන්නේ. right. එතෙන් ඔයා establish වෙන්න account suspend වෙලා ඒක අරගෙන නැත්නම් suspend නොවි ඔයා කරගෙන යනකොට මේක effective වෙන විදිය. right. එතකොට ඔයා පටන් ගද්දි මොන එකක් දැම්මත් කමන්නේ ලංකාවේ item එකක්. එතකොට අපි පිට රටින් ඉන්න කට්ටියටත් එහෙ තියෙන item එකකට මොකක් හරි දාලා පටන් ගන්න පුළුවන්. right. ඊට පස්සේ එහාට මොකද කරනවා? එක category එකට stuck වෙනවද? නැත්නම් තව categories වලට යනවද? මෙන්න මේකට ලොකු තියෙන ප්‍රශ්නකට තියෙන උත්තරයක් තමයි මම තියෙන්නේ. the confusion question. ඔයාට confuse වෙන question එක. මේ ගොඩක් කට්ටිය එක එක ප්‍රශ්න උත්තර තියෙනවා. ඒ උත්තර කියනවා. ඒ හැම එකටම respect කරන්න ඕනේ. මේ කට්ටියට තියෙන experience එක දෙන්න නිසා මේක මගේ experience එක මම කරපු විදිය මම කියලා දෙන විදිය. ඉතින් මේකෙන් effectiveness එක මට ගොඩක් කරන් ගන්න පුළුවන්. ගොඩක් effective එකක් තියෙනවා කියලා. right හරි. මෙහෙමයි. when you starting stick to one. ඔයා පටන් ගද්දි එක category එකට යොමු වෙලා ඉන්න. හැම එකම try කරන්න යන්න එපා. reach 20 selling limits. ඔයා මේකේ එක category එකක් කරලා selling limits වාගේ 20කට enhance වෙනකොට දැන් පුළුවන් ඔයාට පොඩ්ඩක් අත දිග ඇරලා try your first new item in another category. ඔයා item 20 වගේ ගියාට පස්සේ දැන් ඔයා start කරන්න අලුත් category එක. එක category එකක් form වීගෙන යනකොට ඒක establish වෙලා තියෙනකොට තමයි eBay එකෙන් වැඩි කරාම right මෙන්න 20 වැඩි කරා දැන් ඔයාට අලුත් එකට යනවා. අලුත් එකට යද්දිත් ඒ අලුත් දාන category එකෙන්ම ඔයා දාන්න auction format එකට. මගේ මේ level second කියන වීඩියෝ එකෙත් මේ හා සමානම විදිහට මම කියලා තියෙනවා. right. එතකොට another category එකකින් ඔයා දාන්න auction format එකේ. ඒක දාලා දවස් 5ක් auction එක බලන්න. sell උන්නේ නැහැ කියලා worry වෙන්න යන්න එපා. again release කරන්න. නැවත release කරන්න. ඊට පස්සෙත් බලන්න. ඒකට තාවේ නැත්තම් එහා similar එකක් දාන්න. right. එතකොට ඒකට එන්නේ නැත්තම් ඒ කියන්නේ underperforming. ඒ කියන්නේ perform කරන්නේ නැහැ. underperforming නේ non performing. එතකොට ඒ category එකටම stick වෙන්න යන්න එපා. වෙන category එකට යන්න. නැත්තම් වෙන්නේ මගේ කලින් වීඩියෝ එකේ තියෙනා වගේ views තියෙනවා sales නැහැ. ඔයා worry වෙවි ඉන්නවා. ඉතින් ඒ category කොටු වෙන්න යන්න එපා. මේව try කරන්න ඕන. හරිද? ඊට පස්සේ first listings are the base if you first listings තමයි ඔයාගේ තියෙන base එක. ඒ කියන්නේ අපි ගයක් හදද්දි basement එක හරියට තියෙන්න ඕනේ foundation එක. right foundation එක හරිය ගියේ නැත්නම් හරි අමාරුයි ඒක recover කරගන්න. මේකෙත් එහෙමයි. first listings are the base. if you master it nothing could go wrong. if not will it take time. ඔයා මේක හරියට කරගත්තොත් ඔයාට කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඒකට කාලයක් යනවා. මාස 2 3 4ක් යනවා. ඒක තමයි අපි කට්ටියට අපි ගොඩාක් කාලයට ඉවස ගන්න බැරි එක. මොකද ඉක්මනට මේක කරා මේ ඉක්මනට ස්ක්‍රීන්ෂොට් එකක් දාගන්න මේ තියෙන මේ ආසාව තමයි තියෙන්නේ මෙච්චර කරා කියලා. එහෙම නෙමෙයි. ඔයා මේක මාස්ටර් කරනවා ස්ක්‍රීන්ෂොට් දාන එක නෙමෙයි ඔයාට කරන්න තියෙන්නේ. ඔයා මේකේ දියුණු වෙන්න. ඔයා මේකෙන් ආදායමක් උපයන්න. අන්න ඒ ෆෝමැට් එකට යනවා. ඔළුවට දාගන්න යන්න එපා ස්ක්‍රීන්ෂොට් පෙන්නන එක. රයිට් මම මේක කරනවා අර කරනවා මෙච්චර කරා අච්චර කරා. එහෙම නෙමෙයි. ඒ තියෙන ජයග්‍රහණය ඔයා ගාවට තියාගෙන වෙන කෙනෙක්ට උදව් කරන්න. මේ ස්ක්‍රීන්ෂොට් දාන්න දඟලන්නේ නැතුව. මම ගොඩාක් කට්ටිය කියන්නේ මගේ කට්ටියට මම කියලා තියෙන එක මම ඉගෙන ගන්න මම කියලා දෙන කවදා ස්ක්‍රීන්ෂොට් ෂෙයා කරන්න එපා. ඔයාගේ achievement එක. ඔයා මොනවද කරේ? ඔයා මේ sales figures නෙමෙයි කවුරුහරි උදව් කරන්න. ඔයාගේ achievement එක අන්න ඒ විදිහට කියන්නේ. right පොඩි දෙයක් කිව්වේ. හරි. එතකොට first listing එක හරියට මේ ඔයා මේ කරගෙන තියෙනවා නම් කිසි ගැටලුවක් නැහැ. ඔයාට එතකොට මේ base එකට හරියන crowd එකක් හැදිලා ඉවරයි. මේ traffic එකක් හැදිලා ඉවරයි. ඊට පස්සේ ඔයාට තියෙන category ඔයාට හිතන විදිහට change කරන්න. මොකද followers ටිකක් බිහි වෙලා තියෙන නිසා. when you have a good audience traffic you can try any category. ඔයාට හොඳ audience එකක් හොඳ traffic එකක් තියෙනවා. ඔයාට කැමති එකක් ඔයාලා try කරන්න පුළුවන්. මම කිව්වට විශ්වාස ගන්න ඔයා බලන්න මේක හොඳ ට්‍රැෆික් එකක් බිල්ඩ් වුණාට පස්සේ ඔයා දාන්නේ මොන අයිටම් එකද ඒක අනිවාර්යයෙන්ම සතියක් දෙකක් ඇතුළත ෆස්ට් සේල් එක එනවා සමහරවිට දවස් දෙක තුනෙන් එන්න පුළුවන් මේක අනිවාර්යයෙන්ම මේ එක්ස්පීරියන්ස් කරන ගොඩාක් කට්ටිය ඇති මේ පාත් එක හරියට ෆලෝ කරනවා නම් ඒගොල්ලෝ දන්නවා
හරි මේ ට්‍රැෆික් එක බිල්ඩ් වුණාට පස්සේ කොච්චර අයිටම්ස් කන්වර්ට් කරන්න පුළුවන්ද කියලා. ඉතින් මමත් මේ ගොඩක්ම මේ කරලා තියෙන්නේ එක්තරා කැටගරියෙන් පටන් අරගෙන ඒක හොඳට ග්‍රෝ අප් කරාට පස්සේ මම කන්වර්ට් කරලා තියෙනවා. මගේ ඇඩල්ට් ස්ටෝර් එකක් තියෙනවා. ඒකේ තියෙන මැරඩයිස් හැම පටන් ගත්තේ වෙනම කැටගරි එකකින්. දැන් ඒකට හාත්පස වෙනත් එකක් තියෙන්නේ. ඉතින් ඒකේ සේල්ස් එක හොඳනේ සේල්ස් හොඳ නිසා මම කන්වර්ට් කරන්න යන්නේ. හැබැයි ඒකට සිමිලර් තියෙන කැටගරිස් මම කරනවා ඒකේ. ගොඩක් කරනවා. ඉතින් සේල්ස් අඩු නැහැ. සේල්ස් අතර එනවා. ඉතින් ඕන කෙනෙක් එක මාස්ටර් කරන්න පුළුවන්. මෙතන මේ රොකට් සයන්ස් දෙයක් නෙමෙයි තියෙන්නේ. හරියාකාර පාත් එක කියන්නේ. පාත් එක යනවා නම් ඕන කෙනෙක්ට හරියාකාර කරන්න පුළුවන්. අපේ ගොඩාක් අයට වැරදිලා තියෙන එකයි. බ්‍රෑන්ඩ් රෙප්ලිකා පස්සේ දුවනවා නැත්නම් වෙන කෙනෙක් ගියා කොපි කරගන්නවා. ඒක කරගෙන සතියක සේල් එකක් පෙන්නනවා. දවස් දෙක සේල් එකක් පෙන්නනවා. මාසෙ සේල් එකක් පෙන්නනවා. ඉතින් එහාට අයිටම් රිසර්ච් කරගන්න විදිය දන්නෙත් නැහැ. අයිටම් එකක් හරියට ඉෆෙක්ටිව් විදියට ලිස්ට් කරගන්න විදිය දන්නෙත් නැහැ. ඉතින් channel එකේ තියෙන එක්කොටම ඒ වගේ ගිය කෙනෙක්ට හරි කමක් නැහැ. මේ channel එක බලලා හරි පාත් එකට එන්න, පාත් එකට වැරෙන්න knowledgeable seller කෙනෙක් වෙන්න. මම ඒක හැම කෙනෙක්ටම කියන knowledgeable seller කෙනෙක් වෙන්න වෙන කෙනෙක් වෙනවට වඩා. Do not try before that. මේක තියෙන හොඳම මේ දේ තමයි කියන්න තියෙන්නේ මේ ට්‍රැෆික් එකක් නැතුව මේක try කරන්න යන්න එපා. වෙන categories දාගන්න. එහෙම වුණොත් ඔයාට එපා වෙයි. ඔයාට මේක කරගන්න එපා වෙයි. ඒ වගේ ගොඩාක් accounts තියෙනවා. හරි මම හැන්ඩල් කරන accounts උත් තියෙනවා. ඒ වගේ accounts වල ගොඩාක් තියෙන්නේ කලින් ගොඩාක් categories mix up කරගෙන. ඉතින් ඒ වල impressions තියෙන මේ impression හදන්න views හදන්න ටිකක් කල් යනවා. ඒක කල් යන්නේ නැතුව කරනවා නම් තියෙන්නේ replica දාගෙන කරන්න තමයි. ඉතින් ඒක කළා ගඩ accounts suspend කරගන්නවා අනිවාර්යයෙන්ම. ඉතින් ඒකම නෙමෙයි ඒකට කාලය දෙන්න ඕන. මාස 2ක් 3ක් වගේ යනවා ඒක හදන්න. right ඉතින් ඒකට ඉවසීම තියෙන්න ඕන. ඒ ඉවසීමෙන් තමයි කරන්න ඕනේ. ඉතින් මේ පළවෙනි මාස 3 ඉවසීම තිබ්බනම් මේ මාස 3 වාට සල්ලි කවුන්ට් කරන්න තමයි තියෙන්නේ මුදල්. ඉතින් ඒක කරගන්න බැරි වුණා කියලා worry වෙන්න එපා. දැනටත් ස්ටක් වෙලා තියෙනවනම් මේ මෙතඩ් එකට යන්න. If you need to earn pace වාට හැම වෙලේම අපි දෙයක් පටන් ගද්දී අපි pace එක, ඒ කියන්නේ වේගය අපි ජෙනරේට් කරගන්න ඕන. If you want to run faster අපි දුහන තරගයක් ගැන හිතුවත් අපි කෙලින්ම එකපාරටම අපිට ජෙනරේට් වෙන්නේ නැහැ එකපාරටම ස්පීඩ් එක. ඒක හිමීට ස්පීඩ් එක ජෙනරේට් වෙන්නේ. මට මෙතනින් කියන්න ඕනේ ඒකයි. pace එක ජෙනරේට් වුණාට පස්සේ තමයි ඔයාලට maximum speed එක දෙන්න පුළුවන්. දැන් උසේන් බෝල්ට් දුවද්දි එකපාරටම මීටර 100 එකපාරටම හයියෙන් දුවන් යන්නේ නැහැ. ජෙනරේට් කරනවා ස්පේස් එක. හොඳ ස්ටාර්ට් එකක් ගන්න ඕනේ. ස්ටාර්ට් එක අරගෙන තමයි pace එක ජෙනරේට් කරන්නේ. ওই දෙක එකට කම්බයින් වුණාම තමයි ඉක්මනට දුහන්න වෙන්න පුළුවන්. එයා වර්ල්ඩ් රෙකෝඩ් උත් තිබ්බේ. right අපිත් එහෙමයි. අපි ওই සාමාන්‍ය ජීවිතෙන් ගන්න පුළුවන් උදාහරණ. ඉතින් අපි හැම දෙයක් පටන් ගද්දිම අපි එකපාරටම ලොකු ස්පේස් එකකින් අපිට පටන් ගන්න බෑ. එහෙම ස්පේස් එකකින් පටන් ගත්තොත් අපි දැන් දුහන කෙනෙක් වුණා නම් උසේන් බෝල්ට් වුණා නම් එයාගේ ශරීරයට ඒක දරා ගන්න බැරි වෙයි. ෂොක් එකක් එයි. මේ යාට ඇදගෙන වැටෙයි. අන්න ඒ වගේ. ඉතින් අපිත් එකපාරට පටන් ගත්තොත් අපිට දරා ගන්නත් බෑ. කියන්නේ අපේ account එකට දරා ගන්න බෑ. eBay එකෙන් අවල්ල ගන්නවා. PayPal එකෙන් අල්ල ගන්නවා. ඔක්කොම එකතු වෙනවා. ඉතින් ඔයා මේක හයියෙන් දුහන්න ඕන නම් මුලින්ම pace එක generate කරන්න හිමීට. ඒක තමයි මේකෙන් මම කියලා තියෙන්නේ 20 reach 20 එනකොට ඔයා මාසයක් දෙකක් ගිහිල්ලා අන්න එදුවාට pace එක generate වෙලා. දැන් ඔයා මෙන්න ඔය මගේ තියෙන tips and tricks ඔක්කොම ටික ඔයා හිමීට ගන්න. එතකොට මේ category කියන එකේදී category වෙනස් කරන්න මුලින්ම option එකක් දාලා වෙනස් කරන්න. ඊට පස්සේ ඒක එක බලන්න. ඊට පස්සේ බලන්න කොච්චර views එනවද, කොච්චර watchers ලා එනවද, ඔයාගේ sale එනවද. මේක අනිත් දේ තමයි දාලා ඉක්මනට sale වුණත් create similar item එකක් දාන්න ඉක්මනට. ඒ විදිහටම මේ ලිස්ට් කරන්නේ එහා සිමිල එකක්. ඊට පස්සේ බයිට් ෆෝමැට් එකට යන්න. ඔන්න ඔයා බෙන් ග්‍රෝ වෙනවා. ඔයා දැන් නොලෙජ් එක පොඩ ඔයාටම සුවන් අධ්‍යයනයක් විදිහට ඔයාට තේරෙයි. හරි. මේක තමයි යන්න ඕනේ. මේක තමයි. ඊට පස්සේ ඔප්ෂන් දාන මෙතඩ්ස් තියෙනවා. මේ මෙතඩ්ස් ඔක්කොම channel එකේ තියෙනවා. දාන වෙලාවල් තියෙනවා. දාන්න ඕන මේ ජියෝග්‍රැෆිකල් විදිහට ඇමරිකාව කොහොමද අපි මේ අල්ලගන්නේ කියලා තියෙනවා. ඉතින් මේ ඔක්කොම ඔයාගේ අත ළඟ තියෙන්නේ. ඔයාට අවශ්‍ය වෙන්නේ වාඩි වෙලා මේ ටික හරියටම jigsaw puzzle මම කලින් වීඩියෝ එකේ කිව්වා jigsaw puzzle එක වගේ ගානට puzzle එක හදාගන්න විතරයි. මේ puzzle එක හදාගන්න විදිහ ඉතින් මම අහන්න එපා කතා කරලා මේ වීඩියෝ එක කොහෙද තියෙන අර වීඩියෝ කොහෙද ඉන්නේ කියලා. ඔයාට ටැග් එක, ඒ කියන්නේ තියෙන ඉන්ක්වයරි මේ සර්ච් කරන්න ඊපල් කියලා අගට මේ වර්ඩ් එක දාලා වචනේ දාලා ඒක තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාට හම්බ වෙයි. මොකද වීඩියෝස් 300කට කිට් වෙන්න දැන් තියෙනවා. ඉතින් සමහර වීඩියෝස් මටත් ඇත්තටම අමතකයි. හැබැයි ඇහුවොත් මම මේ මගහරින්නේ මේ මට වෙලාව තිබ්බොත් මම දානවා. නැත්නම් ගොඩක් වෙලාවට මේ ගෲප් එකේ පෝස්ට් එකක් දාලා තිබ්බොත් ගොඩක් කට්ටිය ඒක උත්තරේ දීලා තියෙනවා. ඒක මට කලින්. ඉතින් ඒක ගොඩක් ස්තුතියි එහෙම කරනවට. මොකද ඕගොල්ලන්ටත් එතකොට තෘප්තියක් හම්බ වෙයි තව කෙනෙක්ට උදව් කරා කියලා. එතකොට අර කමියුනිටි එක අපේ ඉන්න ජෙනුයින් කමියුනිටි එකක් විදිහට අපි ග්‍රෝ වෙයි තව කෙනෙක්ව ග්‍රෝ කරන ගමන්. අන්න ඒක තමයි වෙන්න ඕන. රයිට් එතකොට මේ විදිහට කරන්න මතක තියාගන්න මීටර 100 දුවද්දි pace එක ජෙනරේට් වෙන්නේ
එකක් වෙලා ගිහිල්ලා අපි ඉක්මනටම පේජ් එක ජෙනරේට් කරගන්නේ නැහැ. ඒ වගේම තමයි ඔයාගෙත් මේ eBay කරන කෙනෙක් ඔයාගේ මේ eBay selling කරන කෙනෙක් drop shipping කරන ඔයාගේ ජීවිතේටත් ඒක ගන්න පටන් ගද්දිම ඉක්මනට පේජ් එකෙන් දුවන්න යන්න එපා. ෂොක් එකක් වෙයි. ඔයාට ඇවිද ගන්න බැරුව ආගේ දෙකන වැටේ. ඉතින් හරියට ජෙනරේට් කරන පේජ් එක යනකොට ඔයා දන්නවා රයිට්. ඔයාට ඒකට ගානට කැල්කියුලේට් කරලා ඔයාට දිනුම් කනුවට යන්න පුළුවන්. අන්න ඒක ඔලුවට දාගන්න. හරියට දුවන්න. හරියට වර්ල්ඩ් රෙකෝඩ් එකක් තියන්න. right එහෙනම් thank you බැලුවට විශ්වාස කරලා good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපි sister channel එකේ තියෙනවා epal hub එක subscribe කරන්න. epal page එක තියෙනවා. epal dropshipping hub group එක තියෙනවා. මම ගොඩක් කතා කරනවා ඒකේ. ඒ ගැන ගොඩක් කට්ටිය එකතු වෙලා ඉන්නවා. ඒකට join වෙලා ඔයගොල්ලන්ගේ දැනුම වර්ධනය කරගන්න. හරි knowledgeable seller කෙනෙක් වෙන්න screenshot දාන seller කෙනෙක් වෙනවට වඩා. right බොහොම ස්තුතියි. all the very best. bring module Sri Lanka. happy selling.